ආයිබෝන් ඔගොල්ලොත් මගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ඔගොල්ලෝ ඉතාමත් කැමති වෙයි කියලා දකින්න ගොඩාක් අය මට මගෙන් ඉල්ලපු දෙයක් තමයි පරාතා. ඔගොල්ලෝ ගෙදර ඉඳන් කොහොමද පරාතයක් හදාගන්නේ කියලා. බලමු මේකට අවශ්‍ය කරන දේ මොනවද කියලා. මේ තියෙන්නේ plain palm. ඔගොල්ලෝ palm පිටි කියලා කියනවා. මේ ඒව තමයි මේ තියෙන්නේ. මෙතන තියෙනවා ග්‍රෑම් 500ක්. ඉතින් ග්‍රෑම් 500ක් එකට තියෙනවා. ඔයගලන්ට ඕන නම් මේක තව තියෙන පරාත හදන විවිධ ගණනාවක්. නමුත් ඒවා අපි පස්සේ දවසක මම වීඩියෝ එකකින් කරන්නම්. මම අද කියලා දෙන්නම් plain flour වලින් කොහොමද හදන්නේ කියලා. ඊළඟට මෙතන තියෙන බටර්. බටර් තියෙන මෙතන ටේබල් ස්පූන් එකක්. ඉතින් ඕගලන්ට ඕන නම් මේක වැඩි කරලා දාගන්නත් පුළුවන් තව දාන්න. ඇත්තටම මේක තව රස වෙනවා. ඒකයි. ඊළඟට මේ බටර් අකමැති කට්ටිය ඉන්නවා නම් ඔයගලන්ට පුළුවන් පාවිච්චි කරන්න මොනවාරි තෙල්, පොල් තෙල්, vegetable oil තියෙන ඔයගලට ඒවා පාවිච්චි ගන්නත් පුළුවන්. ඊළඟට මම ඒක මේ විදිහට දා ගන්නවා. ඊළඟට ටී ස්පූන් එකක් ලුණු මේ විදිහට. ඊළඟට ඔයගලන්ට අවශ්‍ය නම් විතරක් දාන්න. නමුත් මේක සීනි හැන්දක් දැම්මොත් මේ පරාත නිසා ඒකට පොඩි රසක් එනවා. කැමති නම් දාන්න පුළුවන්. ඒක කිසි ගැටලුවක් නැහැ. නමුත් මම මේකට කළු සීනි ටීස්පූන් එකක් මේ විදිහට දාගන්නවා. ඊළඟට මේක හොඳට අතින් මේ විදිහට කවලම් කරගන්න. මේ කවලම් කරද්දි මේ හැම දෙයක්ම හොඳට කවලම් වෙන්න ඕනේ. විශේෂයෙන් බටර් කවලම් වෙන්න. ඉතින් ඔයගලන්ට පුළුවන් ඕනනම් මේකට මේ වෙලාවේ තව තෙල් ටිකක් ඕනනම් එකතු කරන්න පුළුවන්. මම මේකෙදි බටර් පාවිච්චි කරන නිසා මට අවශ්‍ය වෙන මේ තෙල්. මොකද මම පසුවට තෙල් මේකට පාවිච්චි වෙන්න ඕන නිසා. ඊළඟට දැන් මේක හොඳට කවලම් වෙලා තියෙන්නේ. ඊළඟට මැද මේ විදිහට මේ සුදුරක් හදලා ඊට පස්සේ මේකට අපි දාමු. ඒක සාමාන්‍ය වතුර. දාලා මේ විතර කවලම් කරනවා. ඊළඟට වැදගත් තියෙන්නේ මේකටත් මේ ගොඩක් වතුර නම් කවලම් කරගන්න එපා. දැන් ඔයගොල්ලන්ට පේනවා මේක මේ ප්‍රමාණයට වතුර ටිකක් අඩු මදි වගේ ටිකක්. එහෙම වුණොත් පොඩ්ඩක් මේකට එකතු කරගන්න. මතක තියාගන්න මේක හදද්දී අතේ ඇලෙන්න බෑ. දැන් මගේ අතේ ඇලෙනවා. අපි බලමු මේක අතේ ඇලෙන්නේ නැති වෙනව තමයි මේක ගන්න වෙන්නේ. දැන් මම ඒ තීච්ච වතුරෙන්ම තමයි මම මේ අනාගත්තේ. දැන් මේක හොඳට මේක අත් ගහ මේ වගේ කවලම් කරගන්න. ඉතින් මේ වගේ හොඳට කවලම් කරනකොට පේන ඇති හොඳට කවලම් වෙන්න ඕනේ මේ විදිහට. මේක තියෙන ඔක්කොම පිටි ගතිය මේකට එකතු වෙලා මේ විදිහට කවලම් වෙනවා. දැන් පේනවනේ මේක දැන් හැදීගෙන ඉන්නේ ඩෝ එක. මේ පදම තමයි වැදගත් වෙන්නේ. ගොඩක් මේක හાર્ඩ් එකට ගන්නත් එපා. මේක සොෆ්ට් එකටම මේක මේ මික්ස් කරගන්න ඕනේ. නැත්තම් මොකද අපි බෝල කඩද්දි අමාරුගේ කඩන්න ඒ වගේ මේක මේකදී. අපි මේක තුනී කරගන්න ගියාම මේක කැඩලා යනවා. දැන් මම මේ අවස්ථාවේදී මේ තෙල් ටික මේ විදිහට එකතු කරනවා මේකට. මේ කුඩින් තමයි මේ තෙල් දාන්නේ. ඒකවල මේක හරි වැදගත් මේ තෙල් දාන එක හේතුව තමයි මේක ඔබ මොන රටේ හිටියත් උෂ්ණ අධික උෂ්ණ අඩු රටවල මේක මේ ඩෝ එකට අවශ්‍ය වෙන තෙල් ප්‍රමාණය හේතුව මේක මට වේලෙන්න අවශ්‍ය නැහැ. මේක හොඳට තෙතමනි ගතිය තියෙනවා. ඒක නිසා මේක හොඳට තෙල් ටිකක් උඩින් දාලා ඊට පස්සේ මේක පැයක් විතර මේක තව මේක ටිකොලකින් වහලා තියන්න පැත්තකට කරලා මේක රෙස්ට් වෙන්න පැයක් විතර. දැන් මෙන්න මේ විදිහට තමයි මේක ඩෝ එක මේ විදිහට තියෙනවා. දැන් මේක තෙල් ගෑවන් පස්සේ මේක තව ටිකක් මේක සොෆ්ට් වෙන්න ගන්නවා. ඉතින් ඔයාලා දැක්ක අපි මේක දැන් පැත්තට කරලා පැයක් විතර තියන්න හරි. ඊළඟට මම මේක දැන් අර කලින් අයින් කරපු එක මේ පැයක් විතර බලමු මේක කොහොමද තත්ති කියලා. මේ පේන්නේ හොඳට මේක රෙස්ට් වෙලා තියෙනවා. මේක හොඳයි. ඊළඟට දැන් මම මේක බෝල කඩා ගන්න ඕනේ. කඩා ගන්න ඉස්සෙල්ලා අපි මේක වාදනයක් ගමු. වාදනෙ තෙල් පොඩ්ඩක් දාලා මේකේ තෙල් ටික අපි මේ වගේ තරව ගන්න. ඔයාලට මේක තෙල් දාන්න පුළුවන්. ඊළඟට නැත්තම් බටර් තියෙනවා නම් බටර් මාජරින් ඕන එකක් මේ විදිහට ගා ගන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ තෙල් ගාන්නේ. ඉතින් අපි දැන් මේ විදිහට බෝල අපි කඩමු.
ඊළඟට මම මේ කල්ලුත් මම වීඩියෝ එක පෙන්නලා ඇති මේ විදිහට මෙන්න මේ වගේ කැඩෙන්නේ නැතුව තියෙන්න ඕනේ. ඔයගොල්ලෝ පේනනේ මේ සොෆ්ට් එකට තියෙන හැටි. මෙන්න මේ සොෆ්ට් එක තමයි තියෙන්න ඕනේ. එතකොට තමයි මේක ලේසි මේකත් එක්ක වැඩක් කරගන්න අපිට. ඉතින් එහෙනම් මුලින්ම අපි මේ විදිහට බෝල බලාගමු මේ විදිහට. බලන්න මේ සොෆ්ට් වුණාම තමයි මේක ලේසි වෙන්නේ. ගොඩාක් දැන් මේ විදිහට කඩලා අයින් කරගන්න. තමයි පේන්නේ නැතිනේ. ළඟට අතුරු ටිකත් මේ වගේ මේ විදිහට මේ අතුරට මේ තල්ලු කරලා සොෆ්ට් එකට මේ විදිහට කඩා ගන්න. මිරිකලා ගත්තාම නිකම්ම ගැලවිලා යනවා. දැන් ඔයගොල්ලෝ පේන්නේ නැති මේ විදිහට මම බෝල් කරගත්තා. ඊට පස්සේ තව තෙල් ටිකක් දාලා මේ උඩින් අයිමත් අර වේලන ගතිය නවත්තෙන්න මේ විදිහට තෙල් ටික හොඳට ගන්න. ඉතින් මෙතනදීත් ඔයගලන්ට පුළුවන් වුණා බටර් මාජරින් ඕන දෙයක් කැමතියක් මේ විදිහට ගන්න. ගාලා ඊට පස්සේ මේක නැවතවත් මේක ප්ලේන් රැප් එකකින් වහලා තියන්න පුළුවන්. ඉතින් මේක මම අර කලින් මේක පැය භාගයක් විනාඩි 45ක් තියාගත්තා. නැත්තම් ඊට වැඩිය තියන්නත් පුළුවන්. ඉතින් මේ දැන් බලන්න ඒක දැන් හොඳට සොෆ්ට් වෙලා තියෙන්නේ. ඉතින් මෙහෙම වුණාම තමයි අපිට මේක හොඳට මේ ලේන්ස් ලොක් වගේ දිග අරගන්න පුළුවන්. ඉතින් මේ හරි වැදගත් වෙන්නේ මෙන්න මේක දිග අරගන්න විදිය. ඉතින් මම හිතන්නේ ඒක හැමෝටම පුළුවන්ද කියලා මම දන්නේ නැහැ. නමුත් මම කරලා පෙන්නන්න. නමුත් ඔයගලන්ට පුළුවන් නැත්තම් මේ වගේ බෙන්ච් එකක් උඩ පුළුවන් නැත්තම් ඔයගලන්ට පහසු තැනක් හොයාගන්න මේක තුනී කරගන්න. ඉතින් ඔයගලන්ට ඒ විදිහට බලලා ඔයගොල්ලෝ බලන්න කොහොමද ඒක කරන්න කියලා. ඊළඟට දැන් මම මෙතන තුනී කරගෙන තමයි යන්නේ. ඉතින් අපි ගමු ඉස්සලක බෝලයක් මේ විදිහට. මේ බලන්න. මේ විදිහට ගත්තා. ඊට පස්සේ මේ විදිහට තුනී කරගන්න. වටෙන් තමයි මේක තුනී වෙන්න ඕනේ. වටෙන් තුනී කළා. ඊට පස්සේ අපි මේ විදිහට කොටි අපි ගහන්න පටන් ගමු. මේක පුළුවන් තරම් තුනී කරගන්න ඕනේ. ඒ තුනී කරගන්නේකින් තමයි මේ පරාත එක අපිට හරියටම ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවනේ මම තුනී කර. මෙන්න මේ විදිහට තුනී කරන්න බැරි නම් ඔයගලන්ට පුළුවන් මේ සුර තියලා තුනී කරන්න. ඉතින් මේ විදිහට තුනී කරලා මේක පොට්ටක් තව දිගා දෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක මේ විදිහට රවුමට මේක එකක් පස්සේ කරකවන්න හොඳට. තේරුණේ? මේ විදිහට. මේකල්ල මේ වගේ තවත් තෙල් ගාගත් ඇටි එක මේ විදිහට තියන්න. ඊළඟට මේ තවයක් මම ඔයගොල්ලෝ බලා ගන්න. නැත්නම් ඔයගොල්ලෝ මේ විදිහට තුනී කරන්න පුළුවන්. නමුත් මේකේ වැඩි ප්‍රතිඵල ගන්නේ මම මේ ගාපු විදිහට මේ වගේ තුනී කරගන්නවා. දැන් බලන්න මේ වගේ ලස්සනට ඒසුවක් වගේ මේ දික් ගැස්සෙනවා. ඊට පස්සේ මේක මේ ආකාරයෙන් මේ රවුම් කරලා ගන්න. අරගෙන මේ අවසාන ටික මතක තියාගන්න. ඒක මේ වගේ යටට යන්න ඕනේ. බලන්න. මේකත් මේ විදිහට හදලා විනාඩි 45ක් විතර හෝ පැයක් මේ වගේ රෙස්ට් වෙන තියන්න ඕනේ. දැන් මම මේකට තෙල් පොඩ්ඩක් ඉදින් තවරලා මේ ආකාරයෙන් මේක තව තියෙනවා පැය භාගයක් විතර මේක රෙස්ට් වෙන්න. ඊට පස්සේ අපි හදමු පරාත. මොනකොට පේන්නේ නැති මම දැන් මේක රෙස්ට් වෙන්න තියලා මෙන්න මේ විදිහ තමයි පරාත එක මම කලින් හදලා තියාගත්තේ. දැන් අපි මේක මේ විදිහට අරගෙන අපි තුනී කරගමු. මේ තුනී කරාදී මේක සමාන්තර තුනී කරගන්න. ඊට පස්සේ දැන් අපි මේකට අවශ්‍ය කරන තැටිය තියෙනවා. ඒ තැටියක් මේ විදිහට රත් වෙන ගමන් දැන් අපි මේ වගේ කීපයක් මේ විදිහට අපි තුනී කරගන්න. ඔයගලන්ට අතින් කරගන්න අමාරු නම් ඔයගලන්ට පුළුවන් රෝලර් පින් එකකිනුත් කරන්න. හැබැයි රෝලර් පින් එකේ කරද්දී
සමහරට ඇලෙන්න බලාවි. ඉතින් මේ විදිහට හැබැයි මේක මේ ආකාරයෙන් හොඳ සොෆ්ට් වෙලා තිබුණොත් නම් මේ ඇඟිලි තුඩු වලින්ම මේ විදිහට අත් පුළුවන් තුනී කරගන්න. ඉතින් මේක දැන් මම බලන්න මගේ කොහොමද තත්ත්වය කියලා මේ මගේ තැටිය. ඔයගලන්ට මේ තැටියක් නැත්තම් මේ වගේ ඔයගලන්ට පෑන් එකක් යූස් කරන්න පුළුවන්. අපි මුලින්ම තැටිය අපි තෙල් පොඩ්ඩක් තවර ගමු. ඒ තවරගෙන අපේ හොඳට ඉස්ස ගන්න. ඊළඟට අපි මේ වගේ තුනී කරගත්ත මේ පරාතෙත් මේ විදිහට අපි දාමු. ඉතින් මේ විදිහට ඔයාලා පේන නැති කුක් වෙගෙන එනවා. ඊට පස්සේ මේක මේ විදිහට අනිත් පැත්තට හරවන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මේක අතින් අල්ලන්න ඕනේ නැහැ. ඔයගලන්ට ස්පැචුලයක් වගේ පාවිච්චි කරලා මේක අනිත් පැත්තට ගහන්න පුළුවන්. ඉතින් මේ වගේ ඔයගොල්ලෝ දෙපැත්තට දා මේ වගේ මේක පුදුස ගන්න පුළුවන් මේ ආකාරයෙන්. පුළුවන් තරම් දෙපැත්ත දාන්න විශේෂයෙන් මේ අයින් එහෙම හොඳට කුක් වෙන්න ඕන. දැන් මේ විදිහට ඔක්කොම පරාත ටික හදාගත්තා. ඊට පස්සේ අපි මේක මේ විදිහට බ්‍රූල් කරගමු. මේ විදිහට ගහන්න ඕනේ මේ හතර පැත්තෙන්ම. එතකොට මෙයා බ්‍රූල් වෙන ගන්නවා. ඒතර නියමටම ක්‍රිස්පි ගතිය තියෙනවා. යාපල් පේන ඇති මේ පරාතවල වෙනස. මෙයාගේ කැඩෙන්න ඕනේ. මේ විදිහට තමයි මේක තියෙන්නේ. බලන්න මේ ඇතුළ ඔක්කොම හොඳ රස්ටෙට කැඩිලා තියෙනවා. ඔන්න ඔයගොල්ලෝ බලාගත්ත අද කොහොමද මම පරාත හැදුවේ කියලා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේක try කරලා බලන්න. බලලා ඉවරලා මේක ඉතින් ඔයාලට විවිධාකාර විදිහට හදන්න පුළුවන්. ඉතින් මම අද ගන්නේ සාමාන්‍ය ජෙනරල් හදන පරාතවල. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ බලලා සතුටු වෙන්නේ නැති කියලා උත්සාහ ගන්න හදන්න. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මොන හරි තියෙන කමෙන්ට් එකක් දාන්න ඕන නම් ඔයා දාන්න අපේ මේ travel with chef Facebook page එක. ඒකට ඔයගොල්ලන්ට මොනවා හරි තියෙනවා නම් මට එවන්න පුළුවන් කමෙන්ට් එකක් හැටියට. නැවතත් මේ වගේ ලස්සනම වීඩියෝකින් නැවතත් හම්බෙන තුරු ඔබට ආයුබෝවන්.